සර්ප්‍රයිස්! ඔයාට සර්ප්‍රයිස් එකක් තියෙනවා. අයියෝ බබා. ආ වාව් මටද? සුදට සුදේ කිරි ටොයියට තියෙනවනේ. ඔයා ගත්තද? අඩේ අප්පා ෂෝක් බබා. බබා රවුමක් අරන් යක්කෝ. යතුර තියෙනවද? ඔව් තියෙනවා. ඉන්න දෙන්න. ආ. අඩේ රවුමක් දාලෙව බරු බරු. හා යන් යන්. ඈ හුටා කෝ යකෝ මේකේ දොර අරින එක? අඩේ මේක අරින්නේ කොහොමද බබා? අයියෝ මෙන්න මෙහෙම. ආ හැන්ඩල් එක අස්සේ නේද? ආ ය ය ය නගින්න නගින්න. හො හො පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. මේ කකුල් දෙක ගසලා කකුල් දෙක ගසලා. කොච්චර වුණත් ඉතින් අලුත් වාහනේනේ. මං හිතන්නේ මට ගන්න ඇත්තේ. මේ තියෙන්නේ ටාටා මෝටර්ස් ලංකාවට අලුතින්ම හඳුන්වා දීලා තියෙන ටාටා කර්ව් SUV එක. ටාටා කර්ව් SUV එක ෆියුචරිස්ටික් ඩිසයින් එකට හදලා තියෙනවා වගේම මොඩර්න් ෆීචර්ස් ගොඩක් ඉන්ක්ලූඩ් වෙනවා. ඔයාට කොන්ෆිඩන්ට් එකේ ටයිට් ස්පොට් එකක වුණත් පාක් කරන්න ටාටා කර්ව් එකේ 360 view camera එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි බ්ලයින්ඩ් view monitor එකකුත් තියෙනවා. උඩ දොර ඇරපන්. ඊයා නෑ උඩ දොර අරපන් නෙමෙයි ඕපන් සන්රූෆ්. මේකේ තව තියෙන කූල් ෆීචර් එකක් තමයි වොයිස් කමාන්ඩ් එකකින් වැඩ කරන පැනරොමික් සන්රූෆ් එක. Opening sunroof. Close sunroof. Tata Curvv එකේ වෙන්ටිලේටඩ් ෆ්‍රන්ට් සීට්ස් වගේම ඩ්‍රයිවර් සීට් එක 6 way ඉලෙක්ට්‍රිකලි ඇඩ්ජස්ට් කරන්න පුළුවන් සීට් එකක්. ඒක නිසා ඔයාගේ ඩ්‍රයිවිං පොසිෂන් එක හරිම ලේසියෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ටාටා කර්ව් එකේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට වයර්ලස් Android Auto සහ Apple CarPlay connect කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි JBL speakers 9ක් තියෙන හොඳ සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා. ටාටා කර්ව් එකේ Eco, Sport, City කියලා මෝඩ්ස් තුනක් තියෙනවා. ඉතින් මෝඩ් එකෙන් මෝඩ් එකට ඩෑෂ්බෝඩ් එකේ තියෙන LED colour system එක වෙනස් වෙනවා. තව wireless charging, lane departure, adaptive cruise control වගේ මොඩර්න් ෆන්ක්ෂන්ස් ගොඩක් තියෙනවා. සේෆ්ටි අතින් 6 airbags තියෙන මේ ටාටා කර්ව් එකේ ස්ටාර්ටින් ප්‍රයිස් එක වෙන්නේ 13.2 මිලියන්. ඉතින් ඔයාට ටාටා කර්ව් එකේ ටෙස්ට් ඩ්‍රයිව් එකක් කරන්න ආස නම් ඩිමා 800 ෂෝරූම් එක විසිට් කරන්න. අඩේ සපාන් එකේ ගියා බබා මම නම්. මේ ඔයා ආසයි නේද මේකට? කැමති කැමති ෂෝක් වාහනේ. එහෙනම් මං කියන්නම් අපි අදම ටාටා එකට ගිහින් මේක ගමු. ආ එතකොට ඔයා මේ මට ගත්ත තෑග්ගක් නෙවෙයිද? නෑ මං දවසකට ගෙනාවේ. ඔයත් කැමති මාත් කැමති අපි දෙන්නම කැමතිනේ. අපි මේක ගමු. ආ අපි අදම ගමු. අඩේ සතුටු වුණා වැඩිද මන්ද? මං හිතුවේ මට අරන් දුන්නා කියලා. ඕකේ that's it bye..